අන්තර්ජාලයේ මුදල් හොයන්න කැමති ඔය කට්ටිය අද සාදරයෙන් පිළිගන්නවා Android Waddo අපේ YouTube channel එකට. එහෙනම් වැඩි කතා නැතුව යමු අද අපේ වීඩියෝ එකට. ඔයාලා ඉතින් ඔයාලගේ ෆෝන් එකේ තියෙන කැමති browser එකක් open කරගන්න. මම දැන් මගේ Chrome browser එක open කරගන්නවා. දැන් ඔයාලට මෙතන පේනවා ඇති search icon එකක්. ඔයාලා ඒකේ Faucetpay account register කියලා search කරගන්න. මම ඔයාලට පහළ description එකේ මේ link එකක් දාලා තියන්නම්. ඔයාලා ඒක touch කරත් ඔයාලට පහසෙන් Faucetpay account register window එකට යන්න පුළුවන්. හරි දැන් ඔයාලට මේ window එකේ පේනවා ඇති register Faucetpay කියලා පළවෙනියක් තියෙනවා. ඊට පහළින් තියෙනවා login Faucetpay කියලා. ඔයාලට ඉතින් තාම account එකක් නැති හින්දා ඔය කට්ටිය මේ පළවෙනි එක touch කරගන්න. හරි දැන් ඔකට මෙතන register window එකක් පේනවා ඇති. ඔයාලට ඉතින් දැන් මෙතන register window එකක් පේනවා ඇති. ඔයාලට මෙතන පළවෙනියට පේනවා username කියලා. ඔයාලා එතනට ඔයාලගේ username එකක් ලබා දෙන්න. අනිවාර්යෙන් මෙතනට ඉලක්කම් දෙයක් ඔය කට්ටිය ලබා දෙන්න. ඔයාලට මෙතනින් පහලින් පේනවා ඇති email address කියලා. ඔයාලගේ අනිවාර්ය වැඩ කරන email එකක් මෙතන ලබා දෙන්න. ඊට පස්සේ පහලින්ම ඔයාලට පේනවා ඇති repeat email address කියලා. ඔයාලා එතෙන්ටත් ඔයාලගේ අර උඩින් දුන්න email address එකම ලබා දෙන්න. ඔයාලට මෙතන පේනවා ඇති පහලින් තියෙනවා password කියලා. ඔයාලා හොඳ strong password එකක් ලබා දෙන්න. අනිවාර්යෙන් number සහ symbol එකක් අනිවාර්යෙන් යොදන්න එතෙන්ට. ඔයාලට මේ පහලින් පේනවා ඇති repeat password කියලා. ඔයාලා උඩ දුන්න password එක නැවත ලබා දෙන්න. හරි දැන් මගේ මම මේක ෆිල් කරගන්නම්. හරි ඔයාලා මේ blank ටික ෆිල් කරගත්තා නම් ඔයාලට පහලින් පේනවා ඇති I accept term and condition කියලා. ඔයාලා ඉතින් මෙතන ටික් එකේ දාගන්න ඔයාලා. හරි දැන් ඔයාලට පහලින් පේනවා ඇති I am human කියලා. ඔයාලා ඒක ෆිල් කරගන්න. හරි දැන් මම ෆිල් කරගන්නම් මේ ටික. ඔයාලට මේක තේරෙනවා ඇති. මම දැන් මෙතන verify button එක ක්ලික් කරනවා. හරි දැන් මෙතනින් හරි ලකුණක් වටනා. ඔයාලට පහලින් පේනවා ඇති sign up කියලා. ඔයාලා ඒක touch කරගන්න. හරි ඔයාලා මෙතනින් sign up වුණා නම් ඔයාලට මෙතන වැටලා තියෙනවා ඇති පේනවා ඇති your account has successfully created කියලා. ඔයාලගේ email එකට මේ කට්ටිය activation email එකක් කරලා තියෙනවා. ඔයාලා email එකට ගිහිල්ලා බලන්න ඒක. හරි ඉතින් මගේ දැන් email එකට confirmation email එකක් කියලා තියෙනවා. මම මේක touch කරගන්නම්. හරි දැන් ඔයාලට මෙතනින් ලබා දුන්න ඊමේල් එක නැත්නම් යූසර්නේම් එක ලබා දෙන්න පුළුවන්. ඔයාලගේ පාස්වර්ඩ් එක ලබා දෙන්න පුළුවන්. මම දැන් මේ දෙක ෆිල් කරගන්නම්. ඔයාලා දැන් මෙතන පහලින් ටික් එක දාගන්න. මේ I am human කියන එකත් කැප්චර් කරගන්න. ඔයාලා දැන් මෙතනින් පේනවා ඇති sign in කියලා. ඔයාලා ඒක ටච් කරගන්න. හරි දැන් ඔකට මෙතන ඔයාලගේ ඊමේල් එකට කෝඩ් එකක් යවනවා. ඔයාලගේ හරියට මේවයිත් දන්නේ නැහැ. මගේ මේ account එකක් හදලා තියෙන හින්දා කෝඩ් එක යවන්නේ කට්ටිය. ඔයාලා දැන් මෙතනින් පේනවා ඇති මෙහෙම ආවොත් ඔයාලට මෙතනින් පේනවා ඇති resend email කියලා. ඔයාලා ඒක ටච් කරගන්න. හරි දැන් email එකට OTP කෝඩ් එකක් යවලා තියෙන මේ කට්ටිය. හරි මගේ කෝඩ් එක වැටුණා දැන් මෙතෙන්ට. මම මේ login me in කියන බටන් එක ටච් කරගන්නවා. හරි දැන් ඔයාලට පේනවා ඇති සාර්ථකව කට්ටිය Faucetpay account එක හැදිලා තියෙනවා. මම ඉතින් ඔයාලට මෙතන කියලා දෙන්නම්. ක්ලික් කරගන්න. ඔයාලට මේකේ පාස්වෙන් වැඩ කරගන්න පුළුවන්. ඔයාලට මෙතනින් පේනවා ඇති ඉදිකැල් තුනක්. ඔයාලා ඒක ටච් කරගන්න. ඔයාලට මෙතන desktop site කියලා පේනවා ඇති. ඔයාලා ඒක ටච් කරගන්න. ඔයාලට ඒතර පාස්වෙන් ඔය කට්ටියගේ වැඩ ටික කරගන්න පුළුවන් මේකේ. අපි හද Faucetpay account එක සාර්ථකව දැන් සෑදී අවසන්. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් ඔයාලට මේ mobile එකෙන් වැඩ කර ගැනීම සඳහා පාසු ක්‍රමයක්. ඉතින් ඔයාලා මේ Faucetpay mobile app එක download කරගන්න. ඔයාලා Play Store එකට යන්න. දැන් මගේ Play Store එකට මම යනවා. ඔයාලට මේ search icon එකක් පේනවා ඇති. ඔයාලා ඒක touch කරගන්න. දැන් මෙතන Faucetpay කියලා ඔකට touch කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති මෙතන Faucetpay app එක ඔයාලගේ download කරගන්න. මම දැනටමත් ඉතින් download කරලා තියෙන්නේ. මම දැන් open කරගන්නම්. ඔයාලා ඉතින් Faucetpay
ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තා නම් ඔයාලට හෝම් ස්ක්‍රීන් එකේ මේ වගේ ඇප් එකක් බලා ගන්න පුළුවන්. මේ අලුත් අප්ඩේට් එකකින් හින්දා ඇප් එකේ අයිකන් එක වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් අලුත් දේවල් එකතු වෙලා තියෙන්නේ. දැන් මම මේක ඕපන් කරගන්නම්. හරි ඉතින් මේ වගේ ඇඩ් එකකට බලා ගන්න පුළුවන් මේ Faucetpay account එකේ. ඔයාලට දැන් මේ වගේ වින්ඩෝ එකක් බලා ගන්න පුළුවන්. ඔකට දැන් මෙතනින් පේනවා sign up sign in කියලා. ඔයාලට දැනට account එකක් හදාන්න තියෙන නිසා මෙතනින් sign in කියන බටන් එක ටච් කරගන්න. හරි දැන් ඔයාලා මෙතන user name එක අනිවාර්යව ඔකට මතක තියාගන්න. ඒක පහසුයි කට්ටියට. නැත්නම් ඔකට email address එකක් මෙතන ලබා දෙන්න. ඔයාලා account එක හදන්න ලබා දුන්න email address සහ password එක ලබා දෙන්න. ඔයාලා දැන් මෙතන පාලින් ටික් එක දාගන්න. මේ I am human කෙනෙක් capture කරගන්න. දැන් මම sign in බටන් එක ක්ලික් කරගන්නම්. හරි දැන් ඔකට මේ වගේ dashboard එකක් බලා ගන්න පුළුවන්. ඇත්තට මේ app එක download කරගන්න ඔය කට්ටිය ඒක නිසා ඔය කට්ටිය මේකෙන් පාසුයි වැඩ කටයුතු කරන්න. මම දැන් ඔයාලට මේකේ තිබෙන දේවල් ගැන කියලා දෙන්නම් කට්ටිය කෙටියෙන්. ඔකට දැන් මෙතන බලා ගන්න පුළුවන් overview කියලා. අපි දැන් overview කියන window එකේ ඉන්නේ. ඔයාලට මෙතනින් පහළට ගියාම bitcoin ethereum ඔකටේ coin වර්ග පෙන්නනවා. ඉතින් මගේ දැනට පොඩි ප්‍රමාණයක් තිබෙනවා. ඔයාලට දැන් මෙතනින් එහා පැත්තට ආපුවම මේ දෙවෙනි window එක පේනවා. ඔයාලට ටච් කරගන්න. හරි දැන් මේ window එකේ අපිට මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්. Litecoin, Bitcoin, Cash වගේ විවිධ coin වර්ග තියෙනවා. හරි දැන් ඔයාලා මෙතනින් උඩරහට ආපුවම ඔයාලට මෙතන පාලින් බලා ගන්න පුළුවන් link address කියලා. ඔයාලා ඒක ටච් කරගන්න. හරි දැන් ඔයාලා මෙතනින් කරන්න තියෙන්නේ ඔය කට්ටියගේ ඕනම address එකකට මේ address එක මෙතන link කරලා අපිට තියාගන්න පුළුවන්. ඉතින් මම මේ පාලින් තියෙන මම link කරපු address තියෙන්නේ. ඉතින් අපිට ආය address මෙතනට ඔය කට්ටිය වැඩ කරන ඔයාලා earn කරන site එකක් තියෙනවා නම් ඔයාලා ඒකේ address එක withdraw ගන්න address එක මෙතන අනිවාර්යෙන් link කරලා තියාගන්න. ඉතින් මෙතන coin එක ඔකට දාගන්න පුළුවන්. ඔකට withdraw ගන්න coin එක. ඉතින් ඔකට පහසු වෙනවා මේ ක්‍රමය. හරි දැන් ඔයාලට පේනවා එහා පැත්තේ deposit කියලා එකක්. ඔයාලා ඒක touch කරගන්න. ඔයාලා ඉතින් මේ window එකෙන් වෙන දේ තමයි ඔය කට්ටියට දැන් ඔය කට්ටිය ඔයාලට ඉතින් මේ window එකෙන් පේනවා මේ deposit address කියන එකෙන් ඔයාලට මේකෙන් වෙන්නේ ඔය කට්ටිය වැඩ කරන site එකේ withdraw ගන්නවා නම් නැත්නම් ඒක deposit එකක් කරනවා නම් ඔයාලට මේ address එක copy කරගන්න පුළුවන්. මෙතන touch කරාම copy වෙනවා address එක. ඔයාලට ඒ site එකට ගිහලා වැඩ කටයුතු කරගන්න පුළුවන්. ඉතින් මම කෙටියෙන් හඳුන්වා දෙන්නම්. ඔයාලට මෙතන පේනවා ඇති withdraw කියලා. ඔයාලා ඒක touch කරගන්න. ඉතින් ඔයාලට මෙතනින් පහළට ආපුවම මේකේ withdraw කරගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ withdraw ගන්න දැන් Binance නම් Binance address එක මෙතන දාලා ඕනි coin එක address එක මෙතන දාන්න. ඉතින් මෙතන minimum withdraw එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඒ කට්ටිය අය කරන fees එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන place withdraw කරාම ඔය කට්ටිය address එකට මේ coin withdraw වෙනවා. ඔයාලට ඉතින් මෙතනින් පාලින් බලා ගන්න පුළුවන් මේ 5 minutes withdraw එකක්. මේකේ ඇත්තන fees එක නම් ගොඩක් වැඩි. ඉතින් මේකේ නම් fees එක අඩුයි. ඊට පස්සේ ඔය කට්ටියට මෙතනින් උඩට ගිහලා ආය මේකේ mining කරන්න ක්‍රමයක් තියෙනවා. ඇත්තට මම ඒක හරියටම නම් දන්නේ නැහැ. මම මේක ඇත්තන වැඩි කටයුතු වැඩි කරන්නේ නැහැ. ඔයාලට ඉතින් මේ app එකෙන් මම earn කරන්න පුළුවන් ක්‍රමයක් කිව්වා. ඉතින් මම වැඩි පාවිච්චි කරන්නේ නැහැ. මම ඔකට ඕනම් පෙන්වන්නම්. ඔයාලා මෙතන ඊතල් දෙක ටච් කරගන්න. ඔයාලට මෙතන පේනවා mining කියලා. ඔයාලා ඒවා ටච් කරගෙන පොඩ්ඩක් බලන්න ඔය කට්ටිය මේකෙන් පුළුවන්ද කියලා. ඇත්තට මේකේ ගොඩක් වැඩ කරගන්න පුළුවන්. ඔකට පහසුයි. ඔය කට්ටිය අනිවාර්යෙන් ෆෝන් එකෙන් වැඩ කරනවා නම් මේ මොබයිල් ඇප් එක දාගන්න. ඉතින් Faucetpay account එක ගැන ඇත්තටම කියන්න තියෙන්නේ ওই ටිකයි තමයි. මේ Faucetpay account එකක් ඇත්තටම create කරගන්න එක ලොකු දෙයක් නෑ. මං නොදන්න අයට ඇත්තටම කියලා දුන්නේ මේ කෙටියෙන්. ඉතින් මං ඔකට කලින් වීඩියෝ එකක් කියලා දුන්නා Bitcoin හැම coin එකක්ම
earn කරගන්න පුළුවන් site දෙයක්. අනිවාර්යයෙන් ඔකට්ටිය ඒ වීඩියෝ එක බලන්න. ඔකට්ටිය Faucetpay එකට අනිවාර්යෙන් withdraw ගන්න පුළුවන්. ඒකේ අනිවාර්යෙන් ඒ වෙලාවෙම withdraw කරගන්න පුළුවන්. ඔයාලට නොමිලේ coin එකෙන් withdraw ගන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිවාර්යෙන් වීඩියෝ බලන්න. ඉතින් කිසිම ඩිපොසිට් එකක් ඒ සයිට් එකට කරන්න ඕනෙත් නෑ ඔකට්ටිය. ඒ වෙලාවෙම withdraw ගන්න පුළුවන්. ඉතින් Faucetpay account එක ගැන මෙච්චර ඔකට කියලා දෙන්න තියෙන්නේ. ඉතින් ඔයාලට තේරෙන්න ඇති කියලා මං හිතනවා. මේ වගේ වීඩියෝ හැමදාමත් බලන්න ඔයාලත් කැමතිද? ඔයාලා තාමත් අපේ Android Waddo YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා නැත්නම් ඊට තියෙන subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එක තෝල් දාලා තියාගන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්නන් ඔබට සුබ දවසක්.